හෙලෝ යාළුවනේ අයිබෝවන්. අද සාදරයෙන් පිළිගන්නවා ඩිව්ප්‍රෝ YouTube channel එකට. අද මම කියා දෙන්න යන්නේ Java Booleans ගැන. ඒ කියන්නේ Booleans කියන්නේ data type එකක්. ඉතින් ඒක න තමයි අද පාඩම. පොඩි පාඩමක්. අපි බලමු මොකක්ද වෙන්නේ කියලා. Booleans කිව්වහම මේ Booleans කියන data type එකට දෙන්න පුළුවන් values දෙකයි. ඒ කියන්නේ values දෙකයි පුළුවන් true or false. ඒ විදිහට තමයි මම දැන් පාඩම කියලා පටන් ගත්තා වගේම පාඩම කියලා ඉවරයි. අපි පොඩ්ඩක් ඒක ටෙස්ට් කරලා බලමු මොනවද වෙන්නේ කියලා. පොඩි පාඩමක්. boolean is empty කියලා ගන්නවා. ටෙස්ට් කරන්නම් මම true කියලා. හරිද? මේ true false කියන්නේ keywords. ඒකින්ද මේ බූලියන් කියන අනිවාර්යයෙන්ම data type එකට assign කරන්න පුළුවන් true false කියන variable එක මේ keyword විතරමයි සහ value ටික ඒ value දෙක විතරමයි. තව මම variable එකක් හදාගන්න boolean is true කියලා. ඒක මම false දෙන්නේ. අපි මේ දෙක print කරලා බලමු. result empty double දාලා is empty කියන variable එක print කරනවා. පහු s out එකක් දාලා is true කියලා string එක ලියාගෙන is true කියන එක print කරලා බලනවා. අපි බලමු print වෙලා තියෙන්නේ මොකක්ද කියලා. ඔන්න යාළුවනේ output එක ඇවිල්ලා තියෙනවා. is empty කියන එක true ඇවිල්ලා is true කියන එක false ඇවිල්ලා. එතන ඇවිල්ලා තියෙන මම මොකද මේ උඩින් variable දෙකක් හදාගෙන ඒ variable දෙක true false කියලා value assign කරපු හින්දා තමයි මෙතන s out එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් යාළුවනේ අද පාඩම එච්චරයි. මොකක් හරි පොඩි මොන හරි ඔයාලට අවුලක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. අපි කතා කරමු. අපි පුළුවන් උදව්වක් අනිවාර්යෙන් ඔයාලට දෙනවා. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරලා ලයික් පාරක් දාලා සබ් එකක් දෙන්න. බයි යාළුවනේ.